හැමෝටම සුබ දවසක්. හැමෝම සාදරයෙන් පිළිගන්නවා යොහන් රසාංජන YouTube channel එකත් එක්ක. ඇත්තටම ගොඩක් කාලෙකින් තමයි channel එකට වීඩියෝ එකක් අප්ලෝඩ් කරන්න කියලා හිතුවේ. දිගින් දිගටම ඊළඟට eBay dropshipping සම්බන්ධව ඔයාලට අවශ්‍ය වීඩියෝස් මම ගෙනෙන්න සූදානම්. අද ඇත්තටම කතා කරන්න යන්නේ eBay dropshipping කරන වැදගත් මාතෘකාවක්. ඒ කියන්නේ අපි dropshipping කරනවා කියලා කියන්නේ eBay එකට අමතරව තියෙන වෙබ්සයිට් එකක් හරහා තියෙන අයිතමයන් eBay එක හරහා විකිණීමයි. එසේනම් අපි Alixpress එක උදාහරණයක් ගත්තොත් එහෙම අමතර වෙබ්සයිට් එක විදිහට ඒ Alixpress එකේ තියෙන අමතර වෙබ්සයිට් එකේ තියෙන අයිතමයක් තමයි eBay එක හරහා අපි විකුණන්නේ. එහෙනම් අපි ගොඩාක් සැලකිලිමත් වෙන්න ඕනේ නිවැරදි ලිපිණයට අපේ ඒ විකිණුණු අයිතමයන් හරියටම කස්ටමර් ගාවට යවන්න. එහෙනම් eBay dropshipping වල වැදගත්ම කොටසක් තමයි item එකක් sell වුණාට පස්සේ කරන්න තියෙන process එක. මෙහිදී අපි මුලින්ම බලමු eBay dropshipping කරනකොට eBay account එකේ item එක sell වුණාට පස්සේ කොතනද මුලින්ම පෙන්වන්නේ. මෙන්න මෙතන ගන්ටාරය වගේ තියෙනවා. එතන ඔයාලට පේනවා මෙන්න මේ විදිහට item දෙකක් විකිණලා කියලා. එතකොට awaiting shipment කියලා පෙන්වනවා. අපි මෙතනදී order එකක් replace කරන්න නැද්දි මුලින්ම යන්න ඕන all orders කියන tab එකට. all orders tab එකට ගියාට පස්සේ ඔයාලට බලා ගන්න පුළුවන් මෙන්න මේ ආකාරයට item දෙකක් තියෙනවා. ඒ කියන්නේ අපි mark cash ship දුන්නොත් අතන awaiting payment වල පෙන්වන්නේ නැහැ. අපි mark cash ship දැම්ම දෙන්නේ නැහැ. මොකද එතන එක හේතුවක් මම කියන්නම්. බැරි වෙලාවක්වත් මේකේ view order details යන්නේ නැතුව mark cash ship දුන්නොත් සමහර විට ඔයාට වැරදීමකින් හරි world wide දීලා හරි USA වල හරි කමන්නේ කුරිය කරන්න බැරි ප්‍රාන්තයක් වා සිලෙක්ට් කරලා තිබ්බොත් අනිවාර්යයෙන්ම shipping charge එක සමහර ඩොලර් 50ක් 60ක් ඇඩ් වෙනවා. ඊට පස්සේ මේකේ තියෙන ඩොලර්ස් 21කට අමතරව ඩොලර් 60ක් ගෙවලා ඔයාට අතින් පාඩු ලබන්න වෙනවා. හැබැයි මේක ඔයා මාකට් ෂිප් දෙන්න කලින් අනිවාර්යෙන් බලන්න ඕනේ ඩිලිවරි කරන්න පුළුවන්ද බැරිද කියලා. ඩිලිවරි කරන්න බැරි නම් ඔයාලට ඔප්ෂන් තියෙනවා ඕඩර් එක කැන්සල් කරන්න පුළුවන්, send refund කරන්න පුළුවන්. කැන්සල් කරනවට send refund කියන ඔප්ෂන් එක අනිවාර්යෙන් වැදගත්. එහෙනම් ඔයාලා මේ වෙලාවේ ගොඩක් සැලකිලිමත් වෙන්න ඕන දෙයක් තමයි මාකට් ෂිප් දෙන්න කලින් ඔයාලා අනිවාර්යෙන් ගිහිල්ලා view order details ගිහිල්ලා බලලා ඒක අලියකත් එක සසඳලා බලන්න මට කොච්චර charge එකක් යනවද මම plan කරපු වැඩේ හරියට වුණාද කියලා අනිවාර්යෙන් බලන්න. මොකද මාකට් ෂිප් දිනුනට පස්සේ එයාලාගෙන් අපිට මේක order එක cancel කරනවා කියන වගේ account එකට හොඳ නැහැ. අනිවාර්යෙන් මේ දේ වැදගත් වෙනවා. ඊට පස්සේ අපි බලමු මේ අපේ order එක දුන්න customer ගේ සියලු විස්තර අපිට පුළුවන් view order details කියන option එකට යන්න. එතකොට view order details ගියාට පස්සේ අපිට පේනවා ඒ buy ගේ name එක, ඒ item එක විකිණිච්ච දවස, එයා සල්ලි ගෙවපු දවස, sales record දෙන number එක කීයක්ද කියලා. එතකොට order total එක, ඊපස්සේ fund status on hold කියලා තියෙනවා. මේක හැම දෙයක්ම විස්තර තියෙනවා. shipping service එක මොකද්ද? ඒ කියන්නේ අපි දාලා තිබ්බ shipping service එක. ඊට පස්සේ එයාගේ නම, street එක, city එක, province එක, zip code එක, United States country, phone number සියල්ලම මේක ඇතුලේ තියෙනවා. ඊට පස්සේ අපි බලන්න ඕන තව වැදගත් කාරණයක් තමයි මේ වගේ cream use කරද්දී ඒවල මොකද්ද කලර් එක, quantity එක කොච්චරද කියලා හරියටම බලන්න ඕනේ. ඊට පස්සේ මෙතනදිත් අනිවාර්යෙන් බලන්න subtotal එක, shipping charge එක, මේ අපි දාපු එක, මේ sale එක eBay collect කරගන්න ගන්න. අනිවාර්යෙන් අපි cost එකකට මේ අනිවාර්යෙන් මේක add කරගන්න අනිවාර්යෙන්. ඒ කියන්නේ අපි නැත්තම් profit එක නැති වෙනවනේ. හරි. අපි ඒ ගැන දැන් මේ වෙලාව කතා කරන්න යන්නේ නැහැ. මම මෙතනදී වීඩියෝ එකේදී සඳහන් කරා ඔයාලට කොහොමද AliExpress එකෙන් order එක replace කරන්නේ eBay ගේ customer ගේ ගෙදරටම. හරි. අපි දැන් යමු AliExpress interface එකට. හරි. ඔයාලට බලා ගන්න පුළුවන් මෙන්න මේ item එක තමයි මම eBay එක හරහා dropshipping කරන්න store එක තුල list කරේ. හරි. ඔයාලට බලා ගන්න පුළුවන් බැලූ බැලමටම මෙතන ලාභයක් තියෙනවා කියලා. මොකද ඔයාලට පේනවා මෙතන ඩොලර් 21ක් තමයි already එක තියෙන්නේ. එතකොට දැන් මම මෙතනට ගියාට පස්සේ ඔයාලට පේනවා මෙතන ඩොලර් 6යි 2යි. හැබැයි අපි මෙතනදී සැලකිලිමත් වෙන්න ඕනේ මේ යන්මින් ස්පෙෂල් ස්ටෑන්ඩඩ් shipping එකට වඩා tracking available but අපි මේ මෙන්න මේ වගේ හොඳ option එකට යන්න ඕනේ.
ඒ කියන්නේ AliExpress standard shipping. ඒ කියන්නේ මම ඩිස්ට්‍රික්ට් යවන්න පුළුවන්. මේව tracking available ගාණ වැඩි පොඩ්ඩක්. ඒ වුණාට $3.84යි 6.5යි. අපි roughly විදිහට ගමු $10ක් කියලා ගේ. ඊට පස්සේ ඔයාලට බලා ගන්න පුළුවන්. මෙතන අනිවාර්යෙන් $10ක් විතර ලාභයි. මෙහිදී අපි බලමු මේ මෙතන අපිට කලයක අනිවාර්යෙන් සැලකිලිමත් වෙන්න. natural color. මෙතන natural color. item එකේ quantity එකයි. ඊට පස්සේ අපි කලයක ඔබලා buy now කියන option එක දෙන්න. buy now කියන option එක දුන්නාම ඔයාලට මෙන්න මේ වගේ interface එකක් තමයි එන්නේ. එතනදී අනිවාර්යෙන් බලන්න AliExpress standard shipping ද select කරනවා කියලා. අප්‍රේල් 28 වෙනකොට මේක යනවා කියලා තියෙනවා. ඒ කියන්නේ අප්‍රේල් 28 නෙමෙයි සාමාන්‍යයෙන් දවස් 20ක් ඇතුළත අනිවාර්යයෙන්ම deliver වෙනවා. AliExpress standard shipping අපි use කරපු හින්දා. මෙතන ඔයාලට පේනවා ඇති මෙතන 10.58ක් වෙලා තියෙනවා. ඒ කියන්නේ මෙතන shipping එකයි මේ VAT එකක් මෙයාලා collect කරගන්නවා AliExpress හරහා. අනිවාර්යෙන් ඔයාලට තේරෙනවා එතකොට මං කිව්ව ගාන $10ක් අනිවාර්යෙන් අපිට ලාභයි කියලා. ඒ කියන්නේ drop shipping කරනවා නම් අන්න ඒ වගේ ලාභයක් තියාගෙන ඔයාලා වැඩේට බහින්න. මොකද නැත්තම් අපි කරන වැඩෙන් වැඩක් නැතුව යනවා. ඉස්සරහට මං අනිවාර්යෙන් කොහොමද profit තියෙන item හොයාගන්නේ, අපි ලාභය තියන්නේ කොච්චරද, ඊට පස්සේ hot selling product හොයාගන්න කොහොමද, ඉස්සරහට අනිවාර්යෙන් video series එකකින් ගෙන එනවා. ඔයාලා අනිවාර්යෙන්ම මේ channel එකත් එක්ක රැඳී ඉන්න. ඔයාලට තියෙන ප්‍රශ්න ඔක්කොම පල්ලෙහා comment section එකේ දාන්න. ඊට පස්සේ අපි යමු වීඩියෝ එකට නැවතත්. ඊට පස්සේ අපිට මෙතනින් ගිහිල්ලා edit කරගන්න පුළුවන් අපේ address එක, හරියටම address එක මොකක්ද කියලා. මෙතනදී අපි අනිවාර්යෙන් යන්න ඕනේ දැන් නැවත අපේ details ටික ගන්න. මෙයාගේ name එක හරිම ලේසි පහසුයි. මෙතන copy දෙන්න. මෙතන ගිහින් paste කරන්න තමයි තියෙන්නේ. ඊට පස්සේ මෙතනදී telephone number එක දෙන්න. ටෙලිෆෝන් නම්බර් එක මෙතන සේව් කරා. අනිවාර්යෙන් ටෙලිෆෝන් නම්බර් එකක් මෙතන දාන්නදී අනිවාර්යෙන් බලා ගන්න. මේ විදිහට පේස්ට් කරාට පස්සේ මෙතන ඉර අයින් කරන්න, මේ ඉර අයින් කරන්න. ඊට පස්සේ මේ +1 කියන එක අයින් කරන්න. මෙහෙම කරාම ඔයාලට පේනවා මේ රතු පාටලා තියෙන්නේ. එහෙනම් අපි ආයි නැවතවර escape එක ඔබන්න ඕනේ. මේ විදිහට කරාම තමයි රතු පාට අයින් වෙන්නේ. ඊට පස්සේ මෙතන full address එක අයින් කරලා දාන්න. ඊට පස්සේ මෙතන තමයි province එක. පටල ගන්න එපා. මෙතන province, මෙතන city එක, මෙතන zip code එක. එතකොට මෙතන province එක අපි හොයාගන්නේ කොහොමද? මෙතන ගොඩක් කට්ටිය හිර වෙන තැන. NC. අපි NC කියලා දැම්මහම මොකද්ද කියලා හොයාගන්න දන්නේ නැහැ. හැබැයි මේ NC කියලා NC in USA කියලා අපි Google එකේ type කරපු ගමන් NC in USA කියන්නේ North Carolina. එහෙනම් අපි මෙතනදී මේක මේ විදිහම paste කරගත්තත් කමක් නැහැ. AliExpress එකේ already මේක පෙන්නනවා. අපි මෙහෙම ගිහිල්ලා paste කරගන්න. එතකොට අනිවාර්යෙන් මේ විදිහට පෙන්නනවා. අපිට මෙතන update වුණා. ඊට පස්සේ ඊළඟට යන්න ඕන next step city එක. city එක Wilson කියන city එකට තමයි අපි යන්න ඕනේ. ඊට පස්සේ මෙතන Wilson කියන එක එනවා. මෙතනදී අනිත් එක තමයි ඔයාලා customer වැරදි address එකක් දාලා තිබ්බොත් මෙතන පෙන්වන්නේ නැහැ. නැත්තම් මේ supplier ඒ address එකට මේ බඩු යවන්නේ නැහැ කියන එක. අනිවාර්යෙන් ඒක ටික තේරුම් ගන්න ඕනේ. මෙතන ඔයාලා හිතවමදාට දැම්මොත් එහෙම province එකයි city එකයි අනිවාර්යෙන් item එක වෙන කොහෙද තමයි යන්නේ. ඊට පස්සේ මෙතනදී මේ තවත් වැදගත් තැනක් සැලකිලිමත් වෙන zip code එක දානකොට zip code එක මෙතනින් paste කරගන්න. ඔයාලට zip code එක 9කින් යුක්තයි. මේ විදිහට මෙතන ඇලගිර අයින් කරගන්න. ඊට පස්සේ ඔයාලට පේනවා දැන් මම name එක, phone number එක, country, province, city and zip code already fill කරලා ඉවරයි. ඊට පස්සේ මෙතන අහනවා address එක කොහොමද දාන්නේ කියලා. address එකත් මෙතන copy full address දෙන්න. හැබැයි මෙතන copy full address දීලා paste කරගත්තට අපි මේක වෙනස් කරගන්න ඕනේ. මේ සියල්ලම මේක ඇතුළත්නේ phone number අවශ්‍ය නැහැනේ. ඒක අපි අයින් කරගන්න ඕනේ. ඊට පස්සේ මෙතන zip code එක අවශ්‍යත් නැහැ. ඊට පස්සේ ක්‍රිස්ටින් මෙයාස් කියන මේ name එක අපිට අවශ්‍ය වෙන්නේ නැහැ. ඒක අයින් කරගන්නත් අවශ්‍යයි. ඊට පස්සේ ඔයාලට පේනවා මේකේ street එක. ඒ කියන්නේ හරිනේ 5304යි Evanston Road, Wilson, North Carolina. ඊට පස්සේ ඒ විදිහට ගත්තාම මේක හරි. හැබැයි මෙතන NC කියලා තියෙනවට වඩා කම්මැලි වෙන්නේ නැතුව මෙතන North
විදිහට මෙතනින්ම ඕනනම් කොපි කරලා පේස්ට් එකක් දාගන්න. ඊට පස්සේ අනිවාර්යයෙන් හැබැයි මේක මෙන්න මේ ටයිප් කරගත්ත එක මේකත් එක්ක පොඩ්ඩක් හැම වෙලෙම බලන්න. දෙතුන් පාරක් බැලුවොත් කමන්නේ. මොකද අපි ගාණක් ගෙවනවනේ. ඒකට හරියට ගියේ නැත්නම් ඒක ප්‍රශ්නයක් වෙන්න පුළුවන්. දැන් දැක්කනේ 5304 එමන්ලස් රෝඩ් විල්සන් නෝර්ත් කැරෝලිනා. හරිනේ. අපි එතකොට හරි විදිහට ෆුල්ෆිල් කරලා තියෙනවා. ඊට පස්සේ මෙන්න මේ විදිහට කරගත්තට පස්සේ කන්ෆර්ම් දෙන්න. තව වැදගත් කාරණයක් කියන්නම්. දැන් ඕල්රෙඩි මේකෙදි සියල්ලම සැකසීලා තියෙන්නේ හරි විදිහට ඇඩ්‍රස් එකයි ප්ලේස් ඕඩර් එකයි කියන තැන. අපි මේ වෙලාවේ මෙතන ලිව් මැසේජ් එකකුත් එක දැම්මොත් හොඳයි. ඒ කියන්නේ can you fast delivery it's very helpful වගේ එකක් එක්ක අපි මේක ඩිලීට් එක දැම්මොත් හරි. මම මේ වෙලාවේ දැන් ඒක ටයිප් කරන්න හදන්නේ නැහැ. ඊට පස්සේ මෙතන අපේ payment method එක තියෙනවා. ඒකත් එක්ක සිලෙක්ට් කරලා මෙතන place order කියන බටන් එක අපි ක්ලික් කරාම item එක place වෙනවා. මෙතනින් පස්සේ කොහොමද ඒ order එක track කරන්නේ, ඉදිරියට ඒක මොන courier service එක හරහාද අපිට tracking ලබා ගන්න පුළුවන් කියන කතා ටිකත් මම ඉස්සරහට video series එකෙන් ගෙන එනවා. මේතන ගිහලා place order එක දුන්නා නම් හරියටම හරි item එක යනවා. ඒ විදිහට තමයි අද ඔයාලට මම කියලා දෙන්න plan කරපු දේවල් ටික. ඉදිරියටත් ඔයාලට පුළුවන් මේ විදිහට මේ වගේ eBay dropshipping කරා යනකොට තියෙන ප්‍රශ්න comment section එකේ පල්ලෙහාන් දාගන්න. මීට වඩා ලේසි විදිහක් තියෙනවා නම් order එකක් place කරන්න ඒ සම්බන්ධව comment section එකේ දාන්න. තවත් මම මේ වෙලාවේ කියන්න දෙයක් තියෙනවා. ඔයාලට eBay dropshipping කරලා ලංකාවට අනිවාර්යෙන් ඩොලර්ස් ගේන්න පුළුවන්. එතකොට ඒ සම්බන්ධව Zoom හරහා පොඩි මීටින් එකක් කරලා යනවා. ඒක කිසිම cost එකක්වත් නෙමෙයි. හැමෝටම totally free. eBay account එක හදන තැනේ ඉඳන් payoneer link කරලා item ටික දාලා sell කරගන්න එක දක්වා free Zoom meeting එකක් යනවා. ඒ හින්දා කැමති කට්ටිය පල්ලා description එකේ තියෙන Telegram group එක ඒකට link වෙන්න. මොකද අද ඉඳන්ම පටන් ගන්නවා. අද ඉඳන්ම පටන් ගන්නවා කියලා කියන්නේ අද 2022 3/23 වෙනිදා මම වීඩියෝ එක දාන්න පරක්කු වුණොත් එහෙම සමහර විට ඒක මිස් වෙන්න පුළුවන්. එහෙම වුණොත් sorry. හැබැයි ඔයාලට පල්ලා description එකේ තියෙන Telegram group එකට අනිවාර්යයෙන්ම ඔයාලා දාන්න ඔයාලා සහභාගී වෙන්න කැමති කියලා මම ඔයාලව ඒකට ඇඩ් කරගන්න. එහෙනම් හැමෝටම සුබ දවසක් කියනවා. මේ වගේ වීඩියෝ නැවත නැවතත් බලන්න අවශ්‍යයි නම් පල්ලෙහා තියෙන subscribe බටන් එක ඔබලා bell icon එක ක්ලික් කරලා තියාගන්න. හැමෝටම සුබ දවසක් කියලා ප්‍රාර්ථනා කරනවා.